සිලොන් නැග්‍රී අපගේ YouTube නාලිකාව පටන් අරන් මේ අප්‍රේල් මාසෙට අවුරුදු 5යි. අපි 2020 අප්‍රේල් මාසේ තමයි ආරම්භ කරේ. ඔබ වෙනුවෙන් නොයෙක් කරදර බාධක මැද්දේ තමයි අපි පළවෙනි වීඩියෝ වැඩසටහන් ඉදිරිපත් කරේ. නමුත් එදා මෙදා තුර කාලේ අවුරුදු 5කදී අපි ගොඩක් එහාට ගිහිල්ලා තියෙනවා. හැබැයි ඒ ශක්තිය ධෛර්යය දුන්නේ ඔබ. ගොඩක් අපව මේ වෙද්දි ලක්ෂ 5කට ආසන්න ප්‍රමාණයක් subscribe කරලා අපෙන් පැලමිලි දීලා අරගෙන ඒ වගේ ගොඩක් නන් අයුරින් අපට ගොඩක් උදව් උපකාර කළා. ඉතින් අපි පළමුවෙන්ම ඔබ සියලු දෙනාටම පළමුවෙන්ම අපි ස්තුතිය ප්‍රකාශ කරනවා. ඔබ දන්නවා ඔබට අපි මතක් කරා අපේ YouTube නාලිකාව පටන් අරන් වසර 5ක් කියලා. නමුත් අපි වසර 35කට ඉස්සලා තමයි මෙන්න මේ අපේ පළතවාන ආරම්භ කරේ. එදා ඉඳලා ලබාගත් අත්දැකීම් තමයි මේ කාලය පුරාවටම ඔබ සමග බෙදාගත්තේ. ඉතින් මේ අවුරුදු 5කට ප්‍රථමයෙන් අපේ රටේ නොයෙක් ප්‍රශ්න කරදර බාධක මැද තමයි තිබුණේ. දන්නවා ඇති අපේ රට ආර්ථිකය අතින් කඩා හැලිලා තිබුණා. ඒ වගේ කාලෙක අපේ channel එක පටන් ගත්තේ. විශේෂයෙන්ම මතක් කරන්න ඕන ඒ කාලේ අපේ රටේ ගොඩක් දෙනෙක් හිටියා මේ කුසිකර්මාන්තය ගැන දන්නෙත් නැහැ. ගොඩක් දෙනෙක් උනන්දුවකුත් නැහැ. සමහර වෙලාවට ඔබ රැකියාවක් කරලා ගෙදරට වෙලා ඉන්නවා නිකන් කාලේ ගියා. ඒ වගේම තමයි ගොඩක් දෙනෙකුට ආශාව තිබුණත් ගොඩක් දෙනෙකුට කරගන්න අවස්ථාවක් දැනුමක් තිබුණේ නැහැ. ඉතින් අන්න ඒ අයට තමයි අපේ මේ නාලිකාව මේ ගොඩක් වැදගත් උනේ. මොකද කිසියම් නොදන්නම කෙනෙකුට අපි පොඩ්ඩක් හරි ඒගොල්ලන්ට උදව් උපකාර වෙලා ඒගොල්ලන්ට පුළුවන් වුණා පැලයක් හදාගන්න. අර ආසාවක් අපි වැඩි කරා. ඇත්තටම හැමෝටම පැල හදන්න උනන්දුවක් ඇති කරා කිව්වොත් අපි දන්න. මොකද ඒකේ ප්‍රතිචාර අපට දැනුත් හම්බ වෙනවා. දැන් ඒ කාලේ වගාව නෙමෙයි අද වෙනකොට අපි ගොඩාක් වෙනස් වෙලා, ඔබත් වෙනස් වෙලා, අපිත් වෙනස් වෙලා. ඉතින් අපි ගොඩාක් වීඩියෝ 650ක් 700ක් අතර ප්‍රමාණයක් මේ අවුරුදු 5 තුල කරා. ඒ කාලය තුල ඔබ නොයෙක් අන්දමින් අපි ඔබව දැනුවත් කරා. ඒ දැනුවත් කිරීම අතරතුර අපට හිතුණා නොයෙක් ප්‍රශ්න අපිට WhatsApp මගින් ගොඩාක් දෙනෙක් ප්‍රශ්න කරනවා, ටෙලිෆෝන් කරනවා. ඉතින් පොඩි ගැටලු සහගත තත්ත්වයන් ඇති වෙලා තියෙනවා. ඉතින් සමහරව අර පරණ වීඩියෝ දැක්කේ නැහැ. නමුත් ඒ අය වෙනුවෙන් මෙන්න මේ වීඩියෝ මාලාව අපි ඉදිරිපත් කරන්න හිතුවා. පොඩි වීඩියෝ මාලාවක් මින් ඉදිරියට මේ වගාව මේක ගෙවත් එක වගා කරන්න පුළුවන්ද? ඒ වගේ මේක වාණිජ වගාවක් වශයෙන් කරන්න පුළුවන්ද? නැත්නම් මේක මොන පළාතේද වැඩියෙන් වගා කරන්න පුළුවන් කියලා අපි හිතුවා මේ වසර 5 පිරෙනවත් එක්කම ඔබව දැනුවත් කරන්න. ඉතින් අපි පළමුවෙන්ම ආරම්භ කරන්න හිතුණා ඔබ වඩාත් කැමති පළතුරක් ගැන. අපි ගොඩාක් කැමති මෙන්න මේ පළතුරට ඔබට බලන්න පුළුවන් මේ බඳුනක වවලා තියෙන්නේ. සාමාන්‍ය සමහර අය හිතනවා බඳුන් වල වගා කරන්න බැරි කියලා. මේ අන්නාසි ඔබ බලන්න අපි මේ බඳුන් වල වවලා තමයි මෙන්න මේ පළදා වරන් තියෙන. තාම පොඩි. ඔබ දන්නවා ඇති මේක අපේ දේශීය පරණ අන්නාසි එකක්. මේක ගොඩාක් විශාල වෙන්නේ නැහැ. ගෙඩිය. මුර්ෂි අන්නාසි කියලා අහලා ඇති. පරණ අන්නාසි එකක්. හරිම රසවත්. ඉතින් මේ එකේ ගහක තමයි මෙන්න මේ අපි බඳුනක හිටලා දින ඔබට බලන්න පුළුවන් ගෙඩිය එනවා. ඉතින් මේ වාගේ පැලයකුත් ඔබටත් පුළුවන් බඳුනක වගා කරගන්න. 75ක 50ක වාගේ අවුවක් වැටෙන තැනක් තමයි මෙන්න මෙතන. ඉතින් මේ වාගේ පැලයක් ගන්න පුළුවන් ඔබට මේ මලෙන් මේ ගෙඩියෙන් එන මලත් අරගෙන හිටවලා ගත්තොත් මේකෙන් පළදාවක් එනවා. හැබැයි විශාල කාලයක් යනවා. මෙන්න මෙතනින් මේ ගෙඩිය ළඟින්ම ඔබට බලන්න පුළුවන් පොඩි මොටෙයියක් එනවා මේ ඉන්නේ. මේකත් මේ පැලයක් එන්නේ. ඉතින් මේ වාගේ පැලත් ඔබට වෙළඳපොලෙන් ගන්න ගෙඩිය වල තිබුණොත් එහෙම ඒකත් හිටවලා ගන්න පුළුවන්. නමුත් ඊටමත් සාරවත් හොඳ පැල එනවා. මෙන්න මේ ගෙඩිය පැහුණාට පස්සේ මෙන්න මේ මුලින්. ඒවා තමයි ගොඩක් අපි වගාවක් වශයෙන් ගන්නකොට ගන්නෙ. හැබැයි අලුත් අන්නාසි විශේෂයක් આવත් ඔබ ගන්න. ඒකේ මොන පොඩි පැලයක් හරි අරගෙන හදාගත්තොත් අවුරුද්දක් එකමාරක් යනකොට කිසිම බේතක් නැතුව මේ පළදාවක් වෙනවා. අවශ්‍ය කරන කාබනික පොර විතරයි අපි මේ බඳුන් වලට දාලා තියෙන්නේ. ඒ නිසා ගෙඩිය ටිකක් කුඩා වෙයි නැත් රසවත් අතින් ඊටමත් රසවත්. මේ ළඟ තව අන්නාසි එකක් තියෙනවා. මේක රතු පාට අන්නාසි එකක්. මේක කොලේ එහෙම විචිත්‍ර පත්‍රයක් තියෙනවා අපිට බලන්න පුළුවන්. මේකත් ගෙඩිය තව ගොඩක් ලොකු වෙනවා මේකේ. මේ බඳුන මේකත් තියෙන්නේ අපි සිමෙන්ති පෞච් එක මේක දාලා තියෙන්නේ. කොලේ මේ වාගේ දෙනවා. මේකේ කටු තියෙනවා. මෙන්න මේකත් රසවත් අන්නාසි එකක්. ඉතින් අපි තව අන්නාසි වගා කරලා තියෙන අතර වර්ග කීපයක්ම. නමුත් මේ දෙක තමයි ඉස්සල්ලාම පීදිලා ගෙඩියාවේ අපි හිතුවා ඔබ දැනුවත් කරන්න ඕන කියලා. අපේ පළවෙනි මේ කෙටි වීඩියෝ වලින් ඉස්සරලාම අන්නාසි වගාව ගැන ඔබ දැනුවත් කරන්න. ඉතින් ඔබටත් පුළුවන් අන්නාසි පැලයක් නැත්තම් කොහෙන් හරි ගේන්න ගෙනල්ලා පොඩි ඉඩක් තියෙනවා නම් මේ වගේ බඳුනක වවන්න හරි මාසයි හිතෙයි. මොකද වගා කරගන්න පුළුවන් ගොඩක් වස විස ලෙඩ රෝග නැති දෙයක් තමයි අන්නාසි කියන්නේ. ඒ වගේම තමයි හැමෝටම කැමති. ඒ වගේම තමයි ගුණවත් ආහාරයක් තමයි පළතුරක් තමයි අන්නාසි කියන්නේ. ඉතින් පළමුවෙන්ම ඔබ අන්නාසි පැලයක් වගා කරන්න කැමති නම් ඔබට පුළුවන් පළමුවෙන් මේකට බඳුනක් සුදුසු එකක් වුණා. අපි දැන් වෙනත්
පැල වර්ග අපි කිව්වා අනිත් වීඩියෝ වල පොඩි පොඩි බඳුනේ ඉඳලා තමයි එන්න ඕන කියලා. නමුත් මේකට අන්නාසි පැලයක් හිටවද්දී ඔබ ලොකු බඳුනක්ම තෝරාගන්න. මොකද ආයේ ගලවන්න කරන්න ගියාම කටු යනවා. ගොඩක් ප්‍රශ්න ඇති වෙනවා. ඒ නිසා ඔබට ලොකු බඳුනක දාගත්තාම ඒකට ගැළපෙන පෝච්චියේ ප්‍රමාණයට ගෙඩියක් තමයි ඔබට ලැබෙන නිසා ඔබට හැකි පමණ පෝච්චියක් ලබා ගන්න. විශේෂයෙන්ම ඊළඟට අපිට වැදගත් වෙන්නේ අවශ්‍ය කරන පස් මාධ්‍ය. හැබැයි බඳුනක හිටවනවා නම් ඔබ සිමෙන්ති පෝච්චියක් වෙන්න පුළුවන් නැත්නම් ප්ලාස්ටික් පෝච්චියක් වෙන්න පුළුවන්. ඔබට යටට ගල් ටිකක් දාලා ඔබට පුළුවන් පස් මාධ්‍ය හදලා දාගන්න. මයි විශේෂ වෙන්නේ මං කිව්වේ පස් මාධ්‍ය. ඔබට මේ සඳහා ගන්න පුළුවන් වෙන්නේ මතු පිට පස්. ඒ කියන්නේ ගොඩක් රතු පස් නැත්නම් මතු පිටින් ගන්න පස් තමයි වැදගත්. මතු පිට පස් කියන ඔබ දන්නවා. අපි පොළවෙන් උඩින් ගන්න පස්. ඒ වාගේ කොටස් දෙකක් අරගෙන ඔබට පුළුවන් වැලි කොටස් භාගයක් පමණ අන්නාසි වලට එකතු කරන්න. ඒ වගේම තමයි කොහොඹත් හෝ පොල්ලෙලි කෑලි එක කොටසක් එකතු කරන්න. එකතු කරලා ඔබට පුළුවන් කුකුල් පෝර, එළු පෝර නැත්නම් වේලිච්ච ගොම නැත්නම් කොම්පෝස් කිලෝ 2ක් විතර ප්‍රමාණයක් එකතු කරගන්න. හැබැයි කුකුල් පෝර නම් කිලෝ 1ක් විතර තමයි එකතු කරගන්න ඕනේ. ගොම පෝර වැඩි වුණාට ප්‍රශ්නයක් නැහැ. කුකුල් පෝර බොහොම ප්‍රවේශයෙන් පාවිච්චි කරන්න ඕන එකක් නිසා ඔබට පුළුවන් මේ එකතු කරගත්ත පස් මාධ්‍ය හොඳට කලවම් කරගන්න. හොඳට කලවම් කරලා අර බඳුනේ යටට ගල් ටිකක් දාලා මෙන්න මේ විදිහට කට මට්ටමට කිට්ටු වෙන්න ඒක බඳුන පුරවලා ඔබට බලන්න පුළුවන් මේ පුරවලා අන්න ඒකෙන් මැදින් පැලේ හිටවන්න. හරි අතට කෙලින් තියලා හිටවන්න. එතකොට හිටවලා ඔබට පුළුවන් මේක සාමාන්‍ය සූර්යාලෝකයේ වැටෙන තැනක තියන්න. මොකද ඔබ හිටවන පැලේ සමහරකට මුල් නැති වෙන්න පුළුවන්. නමුත් අන්නාසි පැලේ මැරෙන්නේ නැහැ. හැබැයි මුල් දාලා හොඳ පැලයක් ඔබට ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔබට පුළුවන් ඔබ කැමති නම් රසායනික පොර පාවිච්චි කරන්න නැත්නම් කාබනික පොර වලින්ම ඔබ යන්නාසි ගෙවත්තේ ඔබ වගා කරන පෝච්චි දෙක වගා කරන්න පුළුවන්. ලෙඩ රෝග ගොඩක් අඩුයි. ඔබට පුළුවන් මාසයකට සැරයක් විතර ගොම නැත්නම් කොම්පෝස්ට් එකතු කරලා මේක තියාගෙන යන්න. බැඩිය ගොඩක් පෝච්චි යන ඔහේ හැදෙන්න දාන්න. දවසක් දෙකක් වතුර නැතුවට ප්‍රශ්නයක්වත් නැහැ. සතියකට දෙපාරක් විතර වාගේ වැටෙන ජලය එකතු කරන්න. ගොඩක් ජලය අවශ්‍ය කරන්නේ අන්නාසි වල. මේ වාගේ වගා කරන බඳුනක අන්නාසි පැලයක ස්වභාවික විදිහට දැන් අපි දන්නවා නොයෙක් රසායනික ද්‍රව්‍ය තියෙනවා. එකපාරම හෝමෝන් දාලා ගෙඩි ගන්න පුළුවන්. නමුත් එහෙම අවශ්‍ය නැහැ. වසරක් එකමාරක් යනකොට මෙන්න මේ වාගේ ගහට එනකොට මේ අන්නාසි ගෙඩිය පීදිලා එනවා. ඒ වගේම තමයි මේ ගෙඩිය ඔබ ගත්තට පස්සේ ඔබට පුළුවන් ඒක කපලා අයින් කරපුවාම නැවතත් යටින් පැල එනවා. හැබැයි ඒ පැලේ බඳුන ඉඩමදි නම් ඔබට පුළුවන් ඒ ගහ අරක ඉවත් කරලා නැවත පැලයක් ඒකේ රෝපණය කරන්න. ඒ වගේම තමයි තව විශේෂ කාරණයක් තියෙනවා අන්නාසි බඳුනක වගා කරනකොට. මොකද අපිට ඉඩකඩ සීමිත හින්දා ගොඩාක් මේ වගේ දිග කොළ එනවා මේ බලන්න. ඉතින් මේ වාගේ දිග කොළ මුල් කාලෙම නේවා සමහරලාට සමහර හිතනවා මේක කැපුවට කමක් නැද්ද කියලා. දැන් අපි දන්නවා ඊළඟ ප්‍රශ්නේ ඒක තමයි එන්නේ කියලා. නමුත් මේ වාගේ පත්‍ර ඉවත් කරන්න එපා. මොකද පුළුවන් තරම් පත්‍ර තියෙන්න ඕන. මේ පත්‍රවල තමයි ශාකයක ආහාර තැම්පත් කරලා තියෙන්නේ. ඒ තැම්පත් කරපු ආහාර තමයි පළදාව එන්න යාලා නැවතත් ලබා ගන්න. ඉතින් මේක තමයි යාලගේ ශක්තිය. ඉතින් මේ කොළ කැපුවොත් එහෙම ගහ බාල වෙනවා. ඊළඟ කොළ කුඩා වෙනවා. ඊට පස්සේ පොඩි අන්නාසි ගෙඩියක් තමයි අපිට ලැබෙන්නේ. ඒ නිසා පොඩි ඉඩ කඩක එකක් වාගේ තියාගන්න. කොළ කපන්න එපා. දැන් මේ අපි යටින් මේ ගෙඩිය පළදාව ආවට පස්සේ අපි කොළ ටිකක් ඉවත් කරලා තියෙනවා මේ. මොකද මෙතන අපෙත් ඉඩකඩ ටිකක් සීමිතයි මේ හරියේ. ඒ නිසා අපි බඳුන් වල වගා කරද්දී මේ යටින් පමණයි කොළ ඉවත් කරලා තියෙන්නේ. කොළ ඉවත් කරන්නත් එපා. කොළ කපලා හිටෙව්වට කමක් නැහැ. එන දිගට එන කොළ දිගට එන්න දෙන්න. ඉතින් ඒ වගේම තමයි සිලොන් නැග්‍රී අපගේ YouTube නාලිකාව ඔබ තාමත් subscribe කරලා නැත්නම් subscribe කර bell icon එක click කරොත් ඔබට පුළුවන් අපි දමන මෙවැනි අඟනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඉතින් මේ වීඩියෝ මාලාවේ දෙවෙනි වීඩියෝ එකෙන් අපි ඔබව හමු වෙනතුරු ඔබට සුබ දවසක්.